Subscribe now and press the bell icon. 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 I bowen sir. I bowen sir. Lamai tiga kamu ambil tu ini. Camat ini mana itu? Camat Safira. Kau tu tahu ini? Kau tu tahu ini nama kian apa lamai ni? Camat ini mana itu? Safira ini nama. Tahu kau tu ini? අනිත් ළමයින්ට ඇහෙනවද? චමත් සතිර අනිත් ළමයින්ට මට නම් හරියට පැහැදිලි නැහැ. කවුද ඉන්නේ තව? මතීෂ පුතා ඉන්නවද? ඕකේ. ඕකේ. ආ මතීෂ ඉන්නවා. තව අනිත් කවුද අනිත් එක්ක නමට අනිත් එක්ක නම් පැහැදිලි නැහැ. ළමයි කින කවුද ළමයා? ළම කියන්න පුතා. ආ හරි කමන්නේ. ගිය සතියේ වැටික් කරාද ළමයි? ගොඩක් කට්ටිය දැන් මොකද වැඩ වැඩ කරන කොට අඩු කට්ටියනේ. ඉනේ පුතා ගැටළු 10. මොකද ළමයි වෙලා තියෙන්නේ? දැන් ස්කෝල් යන්නත් යන මේ දවස්වල. සමහර කට්ටිය මේ දිනපතා ගණන් 10 හදලා දාන්නේ. මොකද හේතුව? ඒක අනිවාර්යයෙන්ම වෙන්න ඕන. හරිද? සතර දාලා තිබුණා. එතකොට लमाई का अनिवार्य
अभ्यास
काले संबंध अड़ुकिरी अनुमाक कावली आगा हमो काले संबंध अड़ुकिरी अदु कोहमारे पाड़ विवरा एक करान दोना इसा रत्तक गा गांदे गा दम हरे ओन उदाहरण एक नबला गन्ने हमो मा उदाहरण एक हरे बोर्ड विद्या बलागन हम उदाहरण एक मां पहले गेट में बैठ दिया ना और काले संबंध अनुपीन करने को हम किया ला हरे हरे ओ मैं लामाई में सात दबाद द तीनों ना पूरा के वालों ला आहा माइक ऑफ करेगा ना दे ये दर सात दबाद द तीनों ना वाटर पीट आवे के साथ माइक ऑफ करेगा ना प्रश्न बाम प्रश्न है क्या वो तीन तरह माइक का ऑन कर ला उत्तर दे अरे वीडियो माइक देख मैं ऑफ करेगा दिया कर हाय पर जब बार आगर बोल दी हाँ मिनट तो साथ आप पर तीव्रोतिंग को हम तो डुकर आ हाय और ना फिर आप पर मूल्य में आनों ने एक दखल दे दे रहा आप पर बदल जब दिए ना फिर मिनट तो तिहाई आप पर मतलब स्पाइंग डुकर आ नहीं ना वा मिनट से पहले उपनी आप पर तिह कोई हाय जब मेरे सामान्य कर में डर पहले बिंदु आप पहाई आप करें तो ना एक का ही बिंदु एम पाक बह ऐसा मित्र का करना मित्र इन बह दहाई नहीं दहाई पाक पहाई देखिए एक का एक का इधर उत्तर है ना वा मिनट तो पहला वाई सात तर पहला मेरे को इतना मानो सारे लोग में लेज़ में गाना हरि मेरे को नहीं गाना हरि मेरे वाला उदाहरण एक है पहले निकी साबुन लेज़ में सारे लोग गाना तुमने मैं सिस्टम में उगा देख लो बट बाला गाना हरि उदाहरण एक है इस तरह लिया गाना बुदा पहले उदाहरण एक लिया गाना मैं गाना लिया गाना इस तरह उदाहरण एक लेज़ में गाना कौन दुन्ना पाले लिया हरि एक लिया गाना दिवस है हरि और दाई तब बेला और दिवस है हरि हम और लिया करने हरि दुष्यंत बता लिया करते थे ना सर चुट्टा किन ओ मैं मैं काले और चुट्टा किन ना सर हरि हरि लिया करने ये मैं काले और ना किया ना मटर काला बन ना तो लास्ट सर चुट्टा किन ना करते हरि बता हरि लिया करने लिया करने हरि लम्बे ना दें दिल उदाहरण में उदाहरण देकर हरि मिनट तू मम्मी का माफ़ करना लिया नहीं रहा है मम्मी इधर दूसरा हरि इधर
ඒකේ උත්තරය එනවා මිනිත්තු 15යි තප්පර 15යි මිනිත්තු 15යි තප්පර 15යි උත්තරේ උත්තරේ යටින් ලියන්න ඕන මිනිත්තු 15යි තප්පර 15යි කියලා හරි ලියාගෙන ඉවරම බස්ම හරිය කියන්න ළමයි हरीश हरी सुन दे बता हरी हम वहाँ नहीं थे तावे लाओ ना तो हरी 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 आप इलान गाने दे हम लेंगे देवी गाना चुटका कमारो गाना खा दो देवी गाना उधर आर में देख कर हरी बिलीट हेटा अन्ना हरी तापर हेटा बावड़ा मात्रों में
හරි මේ 15ට අපි එකක් තමයි මෙහෙන් ගේන්නේ හැබැයි මිනිත්තුන එකක් තප්පර ගාවට යනකොට යා 60ක් බවට පත් වෙනවා හරිද දැන් අපි ගාව උඩින් ඉන්නවා 15 හරි එහා පැත්තෙන් ගමන 60ක් එතකොට දැන් අපි ගාව උඩින් තප්පර කීයක් වෙනවද මේ 15ව තප්පර කීයක් බවට පත් වෙනවද 60 එකතු කිරීම 15 බවට පත් වෙනවා 60යි 15යි කීයද 5යි 0.5යි 6යි 1යි 7යි හරිද දැන් මේ තප්පර 15 කියන එක කරා තප්පර කීයක් වුණාද තප්පර 75ක් වෙනවා තප්පර 75ක් වෙනවා හරිද දැන් අපිට කරන්න තියෙන්නේ මේ 75න් තමයි දැන් අඩු කරන්න ඕන 25ක් දැන් මේ 15 අපි 75ක් කරගත්තා එහා පැත්තෙන් 1 මිනිත්තුවක් ඒ කියන්නේ තප්පර 60ක් අරගෙන 15 75ක් කරගත්තා දැන් කරන්න තියෙන්නේ මේ 75න් 25ක් අඩු කරන්න තියෙන්නේ 75න් 25ක් අඩු කරන්න පුළුවන්ද පුළුවන්ද පුතා උදාහරණ දෙක ලියා ගන්න මම ආයෙ කියලා දෙන්නම් පැහැදිලිුනේ නැති ළමයින්ට ඉස්සරහ ලියා ගන්න උදාහරණ දෙක ඔව් මෙහෙම ඊතලෙකින් පෙන්නන්න පුතා එකක් යනවා එකක් යන්නේ තප්පර 60යි ඊළඟට ලගන්න උදාහරණ දෙක ලියා ගන්න පුතා. පැහැදිලිව ලස්සන ලියා ගන්න. බෝඩ් එක පේන්න කමෙන්ට් මම හෙට උදේ වීඩියෝ එක දානවා. ඒක දිහා බලාගෙන නෝට් එක සම්පූර්ණ කරන්න. ලියා ගත්තා. හරි හොඳයි චමත් පුතා. අනිත් ළමයි කොහොමද? තව වෙලාවක් නෝ ලියා ගන්න.
ලියාගත්තා සර්. හරි. දුලක්ෂණිය හොඳයි. මපිස දුෂංක යසිනිත් ඉන්නව නේද? සඳලි පුතා ලියාගත්තද? ඔව් සර් ලියාගත්තා. හරි හොඳයි හොඳයි හරි. එහෙනම් අපි දැන් ඊළඟ උදාහරණයට යමු. තුන්වෙනි ගාන. මේක මකනවා මම. ලියාගන්න කවුරුත් නැහැ නේද? මකනවා. उत्साह තප්පර 33යි. තප්පර 33යි. හරි. මේක හදන්න බලන්න තුන්වෙනි ගාන. උදාහරණ දෙකක් කරාම තුන්වෙනි ගාන ආවද දුන්න හදන්න. මිනිත්තු 18යි තප්පර 12යි අඩු කරන්න ඕන මිනිත්තු 12යි තප්පර 33. හරි. හදන්න බලන්න උත්සාහ කරන්න. මම කියලා ඒකත් කියලා දෙනවා. උත්සාහ කරන්න ඉස්සලා ඒගොල්ලෝ. ඉන්නාට දෙකක් ඉන්න දෙන්නම් ගාන හදන්න බලන්න. මිනිත්තු తీරුවේ 18යි 12යි තප්පර తీරුවේ 12යි 33යි හදන්න බා කලබල නැතුව අර කිව්ව ක්‍රමයට හදන්න දැන් තප්පර පැත්තට ගිහිල්ලා ඈ එහා පැත්තෙන් 60ක් අරගෙන හැදුව සර් හරි චමක් පුතාගේ උත්තර කියන්න මට හදපු ළමයිගේ උත්තර කියන්න මිනිත්තු 5යි තප්පර 33යි 39 39 තප් මිනිත්තු 5යි තප්පර 39 ඔන්න චමක් උත්තරයක් කිව්වා හරි අරත් ඔක්කොම ළමයි උත්තරයක් කියන්න හදන්න ඒ රේ කීවෙනි ගානද දුන්වෙනි ගාන සතිර තුන තුන දුන්වෙනි ගාන පුතා හරි සර් මිනිත්තු 5යි තප්පර 35යි 5යි 35යි නමත් එක්ක කියන පුතා නම් මොකද පුතාගේ සඳලි සර් ආ සඳලි පුතා හරි මිනිත්තු 5යි තප්පර කිය පුතා තප්පර 35යි 35යි හරි අපි උත්තරේ අන්තිමට බලමු හැමෝම උත්තර කිව්වට පස්සේ මම උත්තරේ කියන්න හරි හැමෝම උත්තර කිව්වට පස්සේ මම උත්තරේ කියනවා අපි බලමු උත්තරේ මොකක්ද කියලා හදන්න බලන්න හැමෝම සේ කවුද මතීෂද නමත් එක්ක කියන්න පුතා ඔව් හරි ඔව් මතීෂ් පුතා උත්තර කියන්න මිනිත්තු 5යි මිනිත්තු 5යි තේරේ ගාන කියන්නකෝ 39යි 39යි ආව කවුද මේ සතිරටද ගාන ලියාගන්න සතිර පුතා තුන්වෙනි ගාන ලියාගන්න ඕන මම කියනවා මිනිත්තු පැත්තේ ලියන්න ඔව් මිනිත්තු తీරුවේ 18යි 12යි ආ දුෂංකරයක් ආවා ආ ඔව් දුෂංක චුට්ටක් කියන හන්ද මේ ගාන කියනවා මමද මිනිත්තු తీරුවේ ලියාගන්න සතිර මිනිත්තු 5යි 7 39යි
මිනිත්තු පහයි තප්පර 6යි කියන වර්ගය ගන්නවා. ඔලිය ගන්න පුතා මිනිත්තු තීරුවේ 18යි 12යි. මිනිත්තු තීරුවේ 18යි 12යි. හරි මිනිත්තු තීරුවේ. තප්පර තීරුවේ 12යි 33යි. මිනිත්තු තීරුවේ 18යි 12යි. තප්පර තීරුවේ 12යි 33යි. ඔය දෙක තමයි පුතා අඩු කරන්න ඕනේ. 33. ඔව්. 12යි 33යි. අකෞද දුෂංග පුතා උත්තරේ ආයෙ පොඩක් කියනද 5යි. මිනිත්තු කීයද? මිනිත්තු 5යි තප්පර දුෂංග. සේදු ලක්ෂ කියන්නද උත්තරේ? ආද්වාසි කියන්නද පුතා? මිනිත්තු 5යි. මිනිත්තු 5යි. තප්පර 39යි. තප්පර 39යි. හරි. ගොඩක් ළමයි දැන් උත්තර කිව්වා. තව කවුද උත්තර කියන්න ඉන්නේ? පාතුනා. යසිරි පුතාට ඇහෙනවද? ඉන්න එක බෝඩ් එක නේද? මොකද්ද සර්? දුෂංක මේ මිනිත්තු 5යි තප්පර කීයද උත්තරේට ආවේ? පේන්නේ නැහැ බෝඩ් එක. මං හදන්නේ. ආ චමත් පුතා හරි හොඳයි. හදමු මේ අපිට ගාන හදමු. තමයි. ඔව් මට දැන් විස්තර කරන්න ඕන චමත් බෝඩ් එකේ ගාන හදන්නවා. හරි. කියලා බලන්න පුතා මොකද කරන්න ඕන මුලින්. මුලින්ම ඔන්න තප්පර වේ. 12. 12 3ක් මට සිග්නල් 12. ඔ දුෂාංග මෙහෙම පුතා අපි හෙට උදේට වීඩියෝ එක දානවා. ඒ වීඩියෝ එකේ බලාගෙන පුතා හැමෝටම නෝට් එක සම්පූර්ණ කරගන්න. දැන්ට පොඩ්ඩක් අහගෙන ඉන්න. හරි සිග්නල් අවුලක් තියෙන පුතා නේද? ඔව් අද ක්ලයිමේට් එකේ තරම් හොඳ නැහැ. පොඩ්ඩක් කාලගුණේ පොඩ්ඩක් මේ කාලගුණේ ප්‍රශ්න තමයි තියෙන්නේ. ගොඩක් අතියද. සිග්නල් ප්‍රශ්න නැත්තේ. හරි දැන් තමයි පුතා අපේ මාර්ග ගන්න. හරි තමයි අහගෙන ඉන්න. මයික් ඕෆ් කරගෙන අහගෙන ඉන්න. හරි පොඩ්ඩක් කියන්න. මොකද පුතා කරන්න ඕන තප්පර වේ කියන්නේ. ඊට පස්සේ 12න් 33ක් අඩු කරගන්න බෑ හින්දා මිනිත්තු පැත්තෙන් මේ එකක් ගේනවා තප්පර පැත්තට. ඊට පස්සේ දැන් ඒ ගෙනව මිනිත්තුව මිනිත් තප්පර 60 මේ 12ට එකතු කරනවා. අන්න හරි. මිනිත්තු එකක් ගෙනවට තප්පර පැත්තට අපිට එයා පත් වෙනවා 60ක් බවට පත් වෙනවා. මිනිත්තු එකක් තප්පර පැත්තට යනකොට 60ක් බවට පත් වෙනවා. අපි එකතු කිරීමේදී ඕකේ අනිත් පැත්ත උනේ. අපි 60ක් මේ පැත්තට යනකොට මිනිත්තු එකක් බවට පත් වෙනවා. දැන් මේක අනිත් පැත්ත. මේකේ මිනිත්තු පැත්තේ එකක් ගේනකොට තපර 60ක් වෙනවා. ඔය දෙ පැත්ත වර්ධ ගන්න පටල ගන්න එපා. අපි එකතු කිරීමේදී කරන්නේ 60ක් එහා පැත්තට යනවා දානවා. එතකොට මිනිත්තු එකක් වෙනවා. හැබැයි දැන් අඩු කිරීමේදී කරන්නේ එකක් මේ පැත්තට ගේනවා. ඔව් දුෂංග. සර්. ඔව් දුෂංග කියන්න. ඔන්න 12ක් තියෙනවා නේද මේ 12ට අපි 12ක් නැතිනකොට ඒ 12ට අපි එකක් ගේනවා හැබැයි මිනිත්තු 60ක් 60ක් වෙනවා ඒක නේද දැන් ඊට පස්සේ මොකද කරන්නේ චමත්
सर सिग्नल ना सर आप पे हाथ है वाहिन ना हमारे एक तमाम दुश्मन का वाहिन ने निशान सिग्नल ना प्रश्न आती है ना और एक क्लाइमेट के तमाम उधर ना है मैं मेरे में करना दुश्मन का मांग है तो उसे पांच दिन वीडियो पर आना ना वीडियो को दिया बालागन उठे सांपोल कर गान मतलब जानते बोटा कहाँ करीन है दुश्मन ඒ හැත්ත දෙකෙන් මේ තපර පැතිදීන් 33 අඩු කරමු. හරි. දැන් අපිට පුළුවන් 33 අඩු කරන්න. ඉස්සර 12 72 කරගත්ත පස්සේ දැන් අපිට 33 අඩු කරන්න පුළුවන්. දැන් ඒක මෙහෙම පැත්තකින් ඉරක් ගහලා මේ විදියට අඩු කරගන්න ලස්සනට. මේක අස්සර ගහන්න යන්නේ පයතොල ගන්න අපහැදෙන්නේ. ලස්සන ඉරක් ගහලා පැත්තෙන් හදලා තියන්න. ඒ උත්තරය අරගෙන මෙතන දාන්න. හරි. දැන් අඩු කරන්න බලමු 72 දෙකෙන් 33 අඩු කරන්න වට දෙකෙන් 3ක් අඩු කරන්න තියෙන. දෙකෙන් 3ක් අඩු කරන්න පුළුවන්ද? දෙකෙන් තුනක් පස්ස ගන්න බෑ මේ මේ පැත්තෙන් එකක් ගේනවා හා ඒතර 12ක් වෙනවා හරි ඊට පස්සේ 12න් 3ක් අඩු කරාම 9යි 9යි හරි ඊට පස්සේ දැන් මෙතන තියෙන්නේ 6 6න් 3ක් අඩු කරාම 3යි 3යි අන්න 39ක් ආවා මේ 39 දාන්න ඕන තප්පර පෙළි නේද හරි ඔන්න 39 දැම්ම මේ තප්පර පෙළි සුදු කරලා ඉවරයි හරි ඊට පස්සේ කරන්න මොකද පුතා යනවා මිනිත්තු පැත්ත නේද දැන් මිනිත්තු පැත්තේ මෙතන තියෙන්නේ 17 17න් 12ක් අඩු කරනවා ඔව් මෙතන ගාවින්නේ 18 නෙමෙයි 17 මොකද 17 උනේ මෙතන එකක් අපි හා පැත්තට දුන්නා දැන් මෙතනදී 17 එහෙනම් මෙතනදී 8 නෙමෙයි 4 7 2ක් නේද ඔව් 7 2ක් කියලා 7 2ක් 7 2ක් 5යි 5යි මෙතන එකින් එකක් 0යි මෙතන උත්තරේ එනවා අපිට 0යි ඔව් මිනිත්තු 5යි තප්පර 39 39 හරි හොඳයි වෙරි ගුඩ් ඔන්න අපේ චමස්තු තරස්සන ගාන හැදුවා ඔව් ගොඩක් ළමයි හදලා තියෙනවා හරි ළමයි හරි දාගන්න අඩුපාඩු තියෙන ළමයි අඩුපාඩු හදාගන්න. හරි. හරි ළමයි හරි දැන් ගොඩක් ළමයි හරි අඩුපාඩු තියෙන ළමයි ඉන්නවා වැඩි ළමයි ඉන්නවා ඒගොල්ලෝ වැඩි දාලා හරියට හදාගන්න. හරි. මිනිත්තු 5යි තප්පර 39. හරි හොඳයි. මේක තමයි උත්තරේ. මිනිත්තු 5යි හරි දාගන්න තෝන්සන්. ඔව් හරි දාගන්න පුතා රතු පෑනක් පියාගෙන හරි දාගන්න. හරි ළමයි හරි දාගන්න. වැරදි අඩුපාඩු තියෙන ළමයි වැරදි දාලා හදාගන්න අපෝ ගන්න හදාගන්න. තව ගණන් දෙකක් තුනක් හදලා හරියයි පුතා. ඔව් ළමයි තා විනාඩියකින් විතර අක් වේවි ලින්ක් එකේ වන්නම් හොදේ. අලුතෙන් ඒවන ලින්ක් එකෙන් එන්න. ගෲප් එකට මම දැන් ආයි ලින්ක් එකක් දානවා. ඒ අලුතෙන් මේවන ලින්ක් එකෙන් තමයි එන්න ඕන. කලින් ලින්ක් වලින් එන්න බෑ. අලුතෙන් දාන ලින්ක් එකෙන් එන්න. මේක ලියාගන්න එතක හරියට. අඩුපාඩු තියෙන ළමයි. සර් බෝඩ් එක පැහැදිලි නෑනේ
हरी पुता लामाय हम आवे द सातीर नया नेताओं दुलाक्षण तामत नहीं होता जंपियन तो आमान नहीं हरे मतलब ये बुदा आप ही ताऊ गाना बालों हाथरेण गान लिया करना हाथरेण गान लिया करना हरी सर हाँ चमक बुदा हाँ दाला क्या बुदा उतरे मिनी तूती हाई तापर दोला हाई तापर दोला हाई है दूर पास से लम्हे उतर किया ना Sir. Oh, Buddha, how the number?
मातीच है हाँ मातीच है क्या नाम बता उत्तरे मिनी मिनी टूटी हाई मिनी टूटी हाई तापर दोराई आप उत्तरे हार्दिक के लिए बालम बुता आंधी बटा ताऊ लमाइन नॉन है धन नेल तो आज का मैच बड़ा उत्तर किया ना दला ये विद्या सर दुशांक बता किया ना दुशांक का उत्तरे और दुशांक बता किया ना किया नहीं आखिर ना बताओ उत्तरे पर का हतराई हाँ माता पहले लो ऐहुन ने बताया कि ना बाल मेरी तो किया ना तब ता चैटबॉक्स से करना दान एक एक बालागना प्लामर उत्तर सिग्नल आडूला माइक चैटबॉक्स से करना दान ना चैटबॉक्स से बालागना खुलवा दूसरा को पता बाय किया ना मैं ना बता में क्या नहीं दिया हमने अरे तो पहले दिया हमने दुशांत का बुता मटा वो आ क्यों हुआ उत्तर है कैडी कैडी यहाँ में बुता हाँ सर मिनट तो तिहाई ओ मिनट तिहाई तब पर दाहतराई दाहतराई तब पर दाहतराई मिनट तो तिहाई तब पर दाहतराई हाँ अभी बताओ उत्तरे हाल भी केरा बाला मो हम वो मराठा उत्तर के तब पर दाहतराई हाँ हाँ मतलब क्या अभी बाला उत्तरे हाल भी केरा ताऊ खाओ तो उत्तर किया नहीं नहीं हाँ तुलाक्षी उत्तर किया हमारा बता ना दो दर तुलाक्षी ना दर मैसन हाँ हाँ हाथ लग गया मैसन और हाथ लग गया ना उत्तर हाथ लग गया ना बता
सर ओ पुता मैं हरिद ළමයි හරිද තව කවුද උත්තර කියන්න ඉන්නේ සුලක්ෂා මුත්‍රේ කිව්වේ නැේද උත්තරේ කියන්නද කියලා ආ කියන පුතා උත්තර කියන්න අපි ගන්න හදලා ඉක්මන සුලක්ෂා කියන උත්තරේ මිනිත්තු 30යි මිනිත්තු 30යි තප්පර 12යි තප්පර 12යි හරි හරි අපි බලමු උත්තරේ හරි කියලා මොකද ඉස්සරලා ගන්න හැදුවා චපක් දැන් ගන්න කවුද හදන්නේ කවුද ගන්න කරු සපෝට් එකේ हरी मिनिट बेहतर अड़पाड़ में हदा गन गाने
හරි හොඳයි පුතා අපි තව ගානක් බලමු පස්වෙනි ගාන පස්වෙනි ගාන පස්වෙනි ගාන ලියා ගන්න නෑ පස්වෙනි ගාන මම කියල දෙනවා ඔයාලට ළමයි කීපනේ සිග්නල් සපිර නැහැ තාමාරේ සිග්නල් ඔසක් යැති අද වහින නිසා සෑම අවකට්ටුනා සෑ මට හතරවෙනි ගාන ලියා ගන්න බැරිුණා සර් කවුද පුතා නම මොකද්ද සඳලිද සෑ මට හතරවෙනි ගාන ලියා ගන්න බැරිුණානි අලියා ගන්න පුතා මට කාලා දෙන්න එක පට ලියා ගන්න මේ තියෙන හතරේ කා පේනව නේද මේ තියෙන පුතා හතරවෙනි ගාන එක පට ලියා ගන්න මිනිත්තු තීරුවේ 43යි 12යි තප්පර තීරුවේ 8යි 56යි උත්තර එනවා 30යි 12යි මිනිත්තු 30යි තප්පර 12යි හදා ගන්න පුතා එක මට ගන්න හතරවෙනි ගාන සර් තප්පර තීරුවේ මොකද්ද තියෙන්නේ? තප්පර තීරුවේ තියෙන පුතා 8යි 56යි. උඩින් තියෙන්නේ තප්පර 8 යටින් 56. 0.8. උඩින් 0.8 තප්පර තීරුවේ යටින් 56. සම්ලබුතා හරිද? හරි සර්. හරි හොඳයි. පස්වෙනි ගාන ලියන්නවා. එහෙනම් පස්වෙනි ගාන. පහ. පටන් ගලාද කොහොමරි පාඩම ඉවර කරලා අපිට සතියලු පාඩම පටන් ගන්න ඕන උදා. එකයි. පස්වෙනි ගාන. පස්වෙනි ගානම පොඩ්ඩක් වෙනස් කරනවා. හරි. මොකද විභාගෙට මිනිත්තු විතරක් පරිතරක් නෙමෙයි. තව දෙන්න පුළුවන් මිනිත්තු පැය. පැය දින. හරි එයා අපි හැම වර්ගෙම ගණන් හදන්න ඕන. ඒක නිසා දැන් මම මේක වෙනස් කරනවා. හරි. දැන් ඔයාලට දෙන්න මම සර් 40 දාගන්න ඕනද? ඔව් දා. ඔව් හරි දාගන්න. හරි නම් හරි දාගන්න. උත්තර හරියට ලිව්වනම් අනිවාර්යෙන්ම උත්තර හරියට ආවම හරි දාගන්න. සතු පැනක් කරන්නද ලසන හරි දාගන්න. හරි. හරි හොඳයි අපි දැන් පස්වෙනි ගානම සූත්‍රා කරත් කරනවා ටය සහ මිනිත්තු පළවෙනි තීරුවේ ටය ඊළඟට මිනිත්තු හරි අපිට විභාගෙදි මේ විවිධ විදිහට එන්න පුළුවන් අපි කලින් කතා කරා මිනිත්තු විතරයි ඊට පස්සේ ඊළඟ සම්බන්ධයේ ටය මිනිත්තු මොකද හැම වර්ගෙන්න හදති ගුණ බස අපිට කොයි වරෙන් ආවත් ප්‍රශ්නයක් නැහැ ඒකයි පුතාවම එකින් එකට හැම වර්ගයක්ම දෙන්නේ ඒ නිසා හැම වර්ගයක්ම හොඳට ඔළුවට දාගන්න දැන් අපි කතා කරනවා ටය සහ මිනිත්තු ආවත් කොහොමද අලු කරන්නේ හරි එකතු කිරීමත් අපි ඒ විදිහ හැම විදිහම කරානේ අලු කිරීමත් ඒ හැම විදිහම කරනවා හැම එක ගානක් කරලා හදනවා ඒ එක එක විදිහට අනුව හරි දැන් පැය සහ මිනිත්තු වලට අදාළව දැන් හදන්න අලු කිරීම දැන් ඔන්න පළවෙනි ගානක් කියනවා පළවෙනි ගානන පැය 16යි මිනිත්තු 26යි පැය 11යි මිනිත්තු 54යි හරි ඔන්න මිනිත්තු 54යි අඩු කරන් බලන්න පුතා මේක මේක අහන්න මේ පැත්තේ තියෙන්නේ පැය තීරුව සලපයි කීයද පැය තීරුවේ පුතා 16යි 11යි මිනිත්තු තීරුවේ 26යි 54යි අර විදිය තමයි පැය මිනිත්තු එක විතරයි හරි දැන් උත්සාහ කරන්න බලන්න සෑයි කියන්නේ ඔකුතා ලියාගෙන පැය තීරුවේ පැය තීරුවේ 16යි 11යි හොඳේ මන්ද වෙනස් කරා ඉස්සලා දු මේ මිනිත්තු විතර කරයිනේ දැන් තින්නේ පැයයි මිනිත්තුයි හොඳේ පැය තීරුවේ 16යි 11යි 16 අඩු කිරීම 11 පැය තීරුවේ හරි සර් මිනිත්තු තීරුවේ 26 අඩු කිරීම 54 26න් තමයි 54ක් අඩු කරන්න ඕන මිනිත්තු තීරුවේ හරි හදන්න බලන්න පුතා හැමෝම උත්තරයක් ගන්න
අර විදිහට තමයි වෙනස් වෙනවා වචන දෙකේ කර වෙනස් වෙනවා දැන් ගන්නෝනේ මිනිත්තු 5 කියලා දැන් මතක් වෙන්න ඕන ඈ ඔව කතා කරලා කලින් මිනිත්තු 5 ඈ පැය එකක් කියන්නේ මිනිත්තු කීයද ඒක දැන් මතක් වෙන්න ඕන उत्तर नमस्ते नमस्ते पैर हाथराई मिनट तू तीस देखा है हाँ तो उधर ही काम आते हैं दहाई और दुष्यंत का क्या नंबर था दुष्यंत दुष्यंत को तक क्या ना पैर हाथराई पैर हाथराई पैर हाथराई उधर पैर हाथराई पैर हाथराई मिनिट्टु तीस देगाई मिनिट्टु तीस देगाई हाँ ओनली अब बालों उत्तर है हार्दिक लोग का आंसर मटे अनित समय उत्तर की है मिनिट्टु तीस देगाई हाँ हाँ अब तभी बालों उत्तर है हार्दिक लोग का अनित समय उत्तर की गुरु बात मांग आंसर बना उत्तर है क्या मिनिट्टु तीस देगाई උත්තරේ කියන්නද නම කියන්න පුතා නමත් එක්ක කියන්න කවුද නම සඳලි සඳලි ආ කියන්න පුතා උත්තරේ පැය 4යි මිනිත්තු 32යි පැය 4යි මිනිත්තු 32යි අපි උත්තරේ බලමු පුතා අන්තිමට හරිද කියලා තව කවුද ඉන්නේ මාකේෂ කිව්වේ නෑ සර් කිව්වේ කියන්න සර් පැය 4යි नहीं तो दिखता है। नहीं हाथराई में तो दिखते हैं माफी इच्छा नहीं है हरी। और दूसरा शिक्षा ना पता उत्तर है। पैया हाथराई। पैया हाथराई। मिनट तो दिखते काई। हाँ मिनट तो दिखते काई। हम मोटा वाके एक कमोफ करें क्या बोलते हैं हरी। बालम पता उत्तर है हरी तो किया ला। खाओ जब बोल देंगे मैं गाना हाथा नहीं तो ना इस तरह चामच का दुआ इधर बस से है दुआ माफी इस දැන් ඒ දෙන නැතුව දැන් මෙන්න කෙනෙක් හදන්නවා හරි කවුද කවුද හදන්නේ මම කියන්නද නම් කරන්නද සර්ච් ආයෙ ඉදිරියපත් වෙනවද බෝඩ් එකේ ගන්න හදන්නේ කවුද ඔක් පැඩ්ලි කරලා ගන්න හදන්නවද ඔව් දුෂාන්ත පුතා මට කැඩි කැඩි ඇහෙන්නේ පුතා සවුන්ඩ්ස් දුෂාන්ත හදනවද और दुष्यंत को बोलता कैडी कैडी है नहीं तो कहाँ दिल है ना बुदा किया ने सर मामा हाथ आने दे हाँ दुलाक्षी आता है ना दुलाक्षी आता है ना आज बोला है ना सही टाइम दिल बात करना होता है दें का हाथ बोलते हैं बोलते हैं हाँ बालों दो को ना सही थी ना बोलते हैं हमारा बोलते हैं हाँ විසිහයෙන් පනස් හතරක් අඩු කරන්න බෑ. ආ විසිහයෙන් පනස් හතරක් අපි අඩු කරන්න කියනමුත් ඒක කරන්න බෑ. ආ බෑන අපි මොකද කරන්නේ? ඊට පස්සේ තෙන් එකක් දෙනවා. කොහෙද කියන්නේ පුතා? සිග්නල් නැස මෙහෙට මොනවද කියන්නේ පැත්තේ? අනේ පැත්තේ. ඔව් දුලක්ෂි මේ පැත්තේ ඉන්නේ කවුද?
टायर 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 ओली का किसी हाय टक ये ना नहीं इधर हाँ टायर एक आप मिनट पे आता रहे ये ना कोटा मिनट तो किया कोई ना वाला है टाप हाँ ना हर वेरी गुड मैं तो ना अभी एक आप के ना टायर ओली एक आप के ना वाला मिनट पे आता था या है टाप बावड़ा बात से ना अभी जानना मगर मिनट तो साह टायर आता रहा संबंध है टाप मिनट तो हटा किया नहीं पाया एक आप ये मतलब था एक आप किया नहीं मिनट तो हटा हर अब इससे लाइक होते तो रिव्यू करा मिनट तो हटा काब को मां यहाँ पे ऐसा रिव्यू करा ऐसे बोले यार पाया एक आप कूना तो मैं कि जंग अनिक पैसा ये पैसे मैं पैसा रखे ना पाया एक आप किया ना मिनट तो हटा किया ना हर मतलब दाहतराई मिनितु
මිනිත්තු 60යි. මිනිත්තු ගාමු අපි 58. මිනිත්තු 58යි. එතන ඒක අඩු කරන්න ඕනේ බලන්න. සැය 20යි මිනිත්තු 0යි අඩු කරන්න ඕන සැය 14යි මිනිත්තු 58යි. හරි මේ ගණන් හදන්න බලමු තපස්සේ ගණන්. සැය තීරුවේ තියෙනවා 20යි 14යි මිනිත්තු තීරුවේ බිंदु දෙකයි 58යි. පස්සේ ගණන් හදන්න. ඉක්මනට ගණන් හදන්න. සර් මිනිත්තු තීරුවේ මොකද්ද තියෙන්නේ? මිනිත්තු තීරුවේ තියෙන පුතා උඩින්ම තියෙන බිंदु දෙක යටින් තියෙනවා 58. උඩින් බිंदु දෙක යටින් 58. 57ද සර්? 58 පුතා 58. 5යි 8. සෞත්‍රා කදුවා. හා වෙරි ගුඩ් කෝඩ් දුෂාන්නේ. දුෂාන් ගාන ලියගෙන මොකද අන්නේ තමයි ඉන්නවා. මේකින් හදාන්න ඕනේ. කියලා බලන්න. क्या नंबर दूसरा होता है क्या नंबर होता है तू टक्की ना सर वाला दिला आओ कहाँ निकल खाला बोले ना तेरे पास हरि बोली मौत तेरे की वो आगे ना मेरे हरि का हाथ ना तो ना हरि मुझे वेकिंग हाथ ना पुलवां हकियार इन्ने दिन पता है ना हाथ ना माइंड ये हकियार इन्ने तमाय लमाय मंगवार गोलोंडे अनिवार्य दावसे कनं दहाया खाता नहीं किया මේකම පුරුද්දක් බවට පත් කරගන්නවා පුරුද්දක් වෙලා කාලයක් කරන එකට කියන්නේ අකියන පුතා උත්තරේ පැය 5යි මිනිත්තු 2යි පැය 5යි මිනිත්තු 2යි සර් කියන්නද අකියන සාදල් නේද කියන පුතා සාදල් නේද නමත් කියන පුතා සාදල් නේද සැය 4යි මිනිත්තු 58යි. සැය 4යි මිනිත්තු 58යි. මිනිත්තු 58යි. හරිද සඳලි පුතා? සැය 4යි මිනිත්තු 58යි. කොස් සර් හරි අපි බලමු ඔව් සර් අපි අන්තිම උත්තරේ බලමු අන්තිම උත්තරේ කියන්නම් හැම උත්තර කිව්වට පස්සේ කලබල නැතුව හදන්න මම වෙලාව දෙනවා අනිත් සමහර උත්තර කිව්ව එක මුලින් කලබල වෙන්න එපා හරියට හදන්න හරියට උත්තරේ ගන්න එකයි වැදින්නේ වෙලාව ගියාට ප්‍රශ්නයක් නැහැ උත්තරේ හරියට ගන්න ඕන වේගෙන් හදා ගන්න පුළුවන් අපිට නම් හදලා හදන්න සර් නම කියන්න පුතා නමත් එක්ක කියන්න කවුද दुष्यंत क्या ना पैपाहाई मिनिटू मिनिटू क्या बता मिनिटू गाना है उन्हें बता ඔය සිග්නල් ප්‍රශ්න තියෙනවාමයි මේ chat box එකට දාන්න පුතා message එකක් පිළිදෙන්න chat box එකට zoom එකේ තියෙනවනේ chat box එක පහයි මිනිත්තු 2යි පය පහයි මිනිත්තු 2යි හා මිනිත්තු 2යි හා හරි පුතා හරි 2යි අපි බලමු උත්තරේ හරිද කියලා තනියම
කවුතාව ඉන්නේ උත්තර කියන්න දුලක්ෂ කිව්වද නැද්ද මට උත්තර දුලක්ෂ උත්තර කියන්න මොකද අනේ තමයි හැමෝම වගේ කිව්වා දුලක්ෂ කියන පුතා උත්තරයක් දුලක්ෂ යනද පුතා කියන පුතා උත්තරයක් बोर्ड से දුෂංක සිග්නල් ප්‍රශ්න තියෙන පුතා නේද මං හදන්නද ක එක තමයි පුතා නේද දුෂංකට සිග්නල් ප්‍රශ්න තියෙන නේද අපි හද පායන මට තවත් පුතා කියන පුතා බා උත්තරේ කියන්න බලන්න හරි හදන්න බලන්න ඕනේ හරි හොඳ හදන්න කියන පුතා උත්තර තව කවුද ඉන්නේ ඉන්නේ චමත් තව සඳලේ ඉන්න දුෂංකත් ඉන්නවා නේ මතීෂ ආවෙ නැණි තව හරි පුතා හරි තව කවුද ළමයි ඉන්නේ ඉන්නේ මයික් ඔන් කරන්න හරි ඔව් අපි ගන්න හදමු තමයි පුතා එහෙම නේද කට්ටුනවානේ ඉන්නදී හතරෙන් අතින් ළමයි කට් වෙනවා සමහරකට මට කියන්න ඕනේ ඔයගොල්ලෝ අල්ටිමේට් ලින්ක් එක ගේවන එකකින් එන්නවා හරි කට්මෝ මේ හරි හරි අද බල තමයි පුතා ගන්න එන ඔන්න මොකද කරන්න ඕන පුතා මුලින්ම අපි මොන දීර්ඝද යන්න ඕන කොහෙද පටන් ගන්න බින්දුවෙන් පහ ඔව් බින්දුවෙන් 58ක් අඩු කරන්න බැරි හින්දා මේ පැය පුතින් එකක් දෙන මිනිත්තු පැත්තට පැය එකක් මිනිත්තු පැත්තට එනකොට පුතා කීයක් වෙනවද යා කීයක් බවට පත් වෙනවද මිනිත්තු මිනිත්තු 60ක් හරි තමයි හරි දැන් මොන මේ බින්දු දෙකක් තියෙන කෙනාට මිනිත්තු කීයක් වෙනවද යා මිනිත්තු 60ක් ආ බින්දු දෙකට අපි 60ක් එකතු කරන්න ඕන බින්දු දෙකට 60ක් එකතු කරලා කීයද පුතා 60මයි නේද 60 හරි දැන් මොන අපි දැන් උඩ බින්දු දෙක අපි 60ක් කරගත්තා. හරි. ඊට පස්සේ මොකද කරන්න පුතා? මේ 60 මොකද කරන්න ඕන? 60 50 මේ 58 60ෙන් අඩු කරනවා. අන්න හරි. මේ 60ෙන් අඩු කරනවා. අඩු කරනවා. අඩු කරනවා. අඩු කරන්න තියෙන 58. හරි. අඩු කළා මට කියන්න. බින්දුවෙන් අටක් පුළුවන්ද බැ? අඩු කරන්න පුතා. 60 50 අඩු කරන්න. බැ. එහා පැත්තෙන් එකක් ගේන. उत्तरे उत्तर
एक उधर मतलब क्या गंदा में तेरा यंग इन्हीं विस्तर मुझे देखा पता तेरे का ढूंढना है वो ना खापला इस दाहना में के लिए मत कमक में अरे में तेरे इन्हें दाहना में हाँ यार दाहना में काफी आदि कराना ना बुदा दाह हाथ रखने दे अरे में तेरे इन्हें दोनों नाम है में तेरा विस्तर नहीं देन की इन्हें दाहना में नहीं दे अरे नामे हाथ रख ये बुदा पहाई अरे यार හරි අපි දැන් තව ගානට යමු එහෙනම් ටිකක් මම දැන් ගාන වෙනස් කරනවා වෙනස් ඉදිරියට යනවා දැන් අපි කලින් කතා කරාපු දාපි මිනිත්තුයි තප්පරයි නේද කලින්ම මුලින්ම කතා කරා මිනිත්තුයි තප්පරයි දැන් ඊට පස්සේ කතා කරා පැයයි මිනිත්තු අනිත් ඉදිය මොකද එන්න පුළුවන් අපිට හිතලා කියන්න අපි එකතු වීමත් දිනපැය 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 හරියටම හරි බුදා දින සහ පැය අපි ඒ වෙදී ගණන් දෙයක් අපිට හලු මොකද හැම වර්ගයෙන්ම හදලා තිබ්බම අපිට ලේසි නේද අපිට ඒතර කොයි විදියෙන් ගානක් විභාග කරන්න බයක් නැහැ අපි හැම જાති හදලා තියෙන ඒකයි පුතම එක එකට කොටස් කොටස් හදන්න හරි අපි ඒ જાති ගාන දෙයක් අපිට හදමු දින සහ පැය දින පැය අය වෙනි ගාන දින සහ පැය මුල් තීරුව පුතා දින दिन इन पासे पाय दिन सह पाय हरि ओना हरि वेडी गान मन दा गान दान बोर्ड एके ओगोल्लो उत्साह करला बलन्न मम उत्साह करन देन ओना गान लिया गन दिन दिन 26යි दिन 26යි पाय पाय 14යි पाय 14යි दिन दिन दहायाई दिन दहायाई पैय विसी एकाई आडू करूंगा ना छुट्टा हितानो पोटा हितला कराना छुट्टा मतक कर गानो ना कि तुगिरी पाड़ हरे एके वो अनिक पैसे तो मैं आडू गिरी में गिर गया हरे वो गोलो मां आस्ता वादिलो में गाना हदन हदन बा है दो थोड़े बैठे हदन मैं कौन तेरा कल्पना कर ला हदन नो ठीका कमारू गाना हदन बा උත්සාහ කරන මිනිත්තු දෙකක් විතර දෙන උත්සාහ කරන හැමෝම. දින පැත්තේ 26යි 10යි, පැය පැත්තේ 14යි 21යි. හදන්න බා. Give me water. Give me some water.
उत्तर हां चमक होता होदाई क्या बोला है दुआ सर है दुआ क्या नाम बता चमक क्या ना दिन 15යි පැය 17යි පැය 17යි අපි බලමු උත්තර හරිද කියලා මතිච හදුවා වගේ මට කිව්වා කියන්න බලා මතිච දින 15යි ඔව් නේ පැය 17යි පැය 17යි හරි ඔන්න උත්තර දෙකක් ආවා මට හරි අර බලමු උත්තර හරි කියලා ඔව් මේ ගානේ හදුවා නම් ගොඩක් හොඳයි හොඳ මට්ටමක් තියෙනවා මතකයි ඒ කියන්නේ කලින් ගානේ හදපුලා මම තාම මේක හදන්න පුළුවන් හරියට මං කියන විදිහට වැටික් කරන්න පුළුවන් ළමයින්ට මේක හත් දැහැයි මේකෙදි පොඩි මතකයක් තියෙනවා නිකන් සතියේ කරපු දේවල් දැන් මෙතන ගාව තියෙන දින සහ පැය හරි තව කවුද පුතා උත්තර කියන්න ඉන්නේ දොලක්ෂි උත්තරයක් කියන පුතා සමත් කිව්වා මතීෂ කිව්වා දුෂංක දුෂංක නෑ නේද සතිර සාදලිත් ගියාද සම්ලි සිග්නල් අවුලක් කිව්වා නේද කමන්න පුතා මේ සිග්නල් ප්‍රශ්න තියෙන ළමයින්ට අසාධාරණයක් වෙන්නේ නැහැ සම්පූර්ණ වීඩියෝ එක මම හිත උදේ පාන්දරින්ම දානවා ඒ ළමයින්ට අසාධාරණයක් වෙන්නේ නැති නම් මම සම්පූර්ණ වීඩියෝ එක දානවා එයාලට පුළුවන් එක තියා බලාගෙන සම්පූර්ණ නෝට් එක අදාගෙන හොඳට බලන්න මේ පාඩම් පුතා නැවත නැවත බලන්න ඔයගොල්ලෝ අමතක වුණා පස්සේ ගිහිල්ලා channel එකට ගිහිල්ලා ඕන වෙලාවක බලන්න පුළුවන් පුතා හරි ඒක නිසා අමතක වුණොත් යම් කොටසක් ඒක ආයෙ බලන්න ඔයාලට ඒක ලොකු වාසියක් හැම පාඩමක්ම ඕන වෙලාවක නිකන්ින වෙලාවට ඔය බලන්න ඕනම ළමයෙකුට ගිහිල්ලා බලන්න පුළුවන් හරි අපි බලමු තව උත්තරේ මොකද කියලා කවුද මේ ගාන හදන්නේ මං හදන්නද කවුද හදන්නේ ඔව් කවුරුහා ළමයි හදන්න බෝඩ් එකේ මේක කවුද හදන්නේ චමත් මම සර් චමත් සුදාද ඔව් හා හරි හරි චමත් සුදාද දැන් තේ පැත්තේ මාතිසද චමත් කවුද හදන්නේ චමත් සර් ආ චමත් හරි අපනේ කවුරු හදන්නේ හරි දැන් මොකද කරන්න පුළුවන් පැහැ පැත්තට යනවා ඔව් ඊට පස්සේ
දැන් 14න් 21ක් අඩු කරන්න බෑ හින්දා දිනපැත්තෙන් එකක් ගේනවා අන්න හරි දිනපැත්තෙන් එකක් ගේනවා හරි දින එකක් මේ පැත්ත වෙනවා එතකොට මොකද වෙන්නේ එකට ඊට පස්සේ ඒ දින එක පැය 24ක් වෙනවා අන්න හරි අන්න එක තමයි පුතා පොයින්ට් එක මේක 24 මේක 60ක් කියලා ගත්තොත් සම්පූර්ණ ගාන වැරදි හරි මෙතන ගාව තින්නේ දින එකකට පැය කීයද දින එකකට පැය 24යි අර ළමයි පුරුද්දට ඔව් 24යි ළමයි පුරුද්දට වගේ මෙතනත් 60ක් දාගන්න එනොත් ගාන වැරදි අන්න එක තමයි පුතා පොයින්ට් එක වෙරි ගුඩ් කොහොමද ඊට පස්සේ මෙතන 24ක් එන්නේ නේද හරි අපිට ආව තියෙන්නේ 14යි මේ කොයි විදිහෙන් ආවත් හදන්න පුළුවන් වෙන්න ඕන පුතා හරිද අපි දන්නේ නැහැ කොයි විදිහින් ඒ විදිහ කියලා විභාගෙට ඒ නිසා අපි හැම ක්‍රමයකටම හදන්න ඕන හරි ලියාගෙන ඉවරද ළමයි තව වෙලා ඕනද ලියාගෙන ඉවරයි සර් හරි අපි තව කියලා ලොකු ගානක් හදමු ටික අඩු ගාන දෙක තුනක් හදන්න ඕන නේද සාමාන්‍යයෙන් 7 වසරේ 8 වසරේ වගේ මම 7 වසරේ ඔයගොල්ලෝ වැඩි මට්ටමේ ගාන දෙයක් හදමු දැන් මොකද තමන්ගේ වසරකට වඩා පොඩ්ඩක් වැඩි මට්ටමේ ගාන දෙයක් හදන්න ඕන. එතකොට තමයි ඒ පාඩමේ හොඳ වැඩිපුර දැනුමක් එන්නේ. හරි. මම ඔයගොල්ලෝ හැම පාඩමකටම ඔයගොල්ලෝ 6 වසරේ ඊට වඩා 7 වසරේ මට්ටමේ ගාන දෙකක් හදනවා. හරි. දැන් මේ විදිහේ ගාන දෙකක් හදමු පුතා. හරි. ඊළඟ පස්සේ පොඩක් එහාට. හරි. එහෙනම් මේක මකනවා. හරි. හත්වෙනි ගාන मिनिट
දින පැය මිනිත්තු ඔන්න මම ඒක తీරව පැඩි කරා හරි දින පැය මිනිත්තු ඔන්න ගන්න ලියලා පොතට දැන් මම දින 16යි දින 16යි පැය 12යි මිනිත්තු 23යි ඔන්න පළවෙනි දින දින 16යි පැය 12යි මිනිත්තු 23යි තීරු තුනක් තියෙනවා පුතා මේකේ කියලා ලොකු ගන්න හරි ඒකෙන් අඩු කරන්න ඕන ඔයගොල්ලෝ දින 11යි පැය 21යි මිනිත්තු 48යි හරි මේක ලොකු ගන්න උත්සාහ කරන්න පුතා ළමයි ඔයගොල්ලෝගේ මනස යවර්ධනය වෙන්න නේද මොලේ දියුණු වෙන්න සියල්ල ලොකු ගණන් හදන්න ඕන එතකොට තමයි මනස වේගයෙන් දියුණු වෙන්නේ පුළුවන් තරම් අපේ මනස ගොඩාක් දියුණු වෙන්න හොඳම ක්‍රමය තමයි ගණන් හදන එක ගණන් හදනකොට තමයි පුතා වැඩිපුරම මනස දියුණු වෙන්නේ පාඩම් කරනකොට යම් ප්‍රමාණයක් දියුණු වෙනවා වැඩිපුරම මනස දියුණු වෙන්නේ ගණිත ගැටලු විසඳනකොට ඒක නිසා ගෙදර ඉන්නව නිතර නිතර වගේ ගණිත ගැටලු විසඳන විශේෂයෙන් මේ වගේ ලොකු ගණන් තමයි පුතා උත්සාහ කරන්න හරි දින පැය මිනිත්තු පොන්න තුන් ආකාරයක් තියෙනවා හදන්න බලමු තමයි ඒක උත්සාහ කරන්න දින පැය මිනිත්තු සර් හැදුවා. ආ හොඳයි පුතා උත්තරේ කියන්න මට. දින 4යි. දින 4යි. දින 4යි. පැය 14යි. පැය 14යි. මිනිත්තු 35යි. මිනිත්තු 35යි. හොඳයි. ඔන්න අපේ තමත් පුතා උත්තරයක් කිව්වා. හරි අනිත් ළමයිත් බල උත්තරයක් කියන්නේ විදියට උත්සාහ කරන්න.
කවුද පුතා නම කියන්න? නම මති. ආ මතිෂ. හරි. හොඳට පුතා කියන්න මතිෂ උත්තරේ කියලා මට. ඔව් මතිෂ කියන උත්තරේ. දින හතරයි. දින හතරයි. ප්‍රේද දාන්තරයි. ප්‍රේද දාන්තරයි. ආ මිනිත්තු 35යි. මිනිත්තු 35යි. හරි අපි බලමු පුතා ඔත්තේ හරිද කියලා තව ළමයි කියන්න උත්තරම. තව කවුද කියන්නේ? දුලක්ෂ උත්තරයක් කියන පුතා. දුලක්ෂය ඇහෙනව නේද? සතිර යෂිනී සදලි දුෂංක ළමයි සිග්නල් ප්‍රශ්න අපේ නාල කරමු පුතා නේද? අද වයින් නිසා ගොඩක් ළමයින්ට සිග්නල් නැහැ. ඒක තමයි ඒගොල්ලෝ ලීව් වෙලා තියෙන්නේ. හරි කමන්න පුතා ඒගොල්ලෝට අසාධාරණයක් වෙන්න නම් හෙට උදේ 5:00 න් මේ වීඩියෝ එක අප්ලෝඩ් කරනවා ඒගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ. රයිට්. හරි පුතා අපි මේ ගාන හදමු නේද? නේද? හරි. තව මේ ගාන ඉස්සලා ගන්න හදෝන අපි තමත් පුතා. මේ ගාන හදමු නේද මතිෂ? මතිෂ උත්තර කිව්වනේ. මතිෂ පුතා හදමු නේද මේ ගාන? මතිෂ බෝඩ් එකේ හදමුද ගාන? හරි. හරි හදමු පුතා. හරි බල මොකද කරන්න ඕන මුලින්ම මුලින්ම යන්නේ කොතින්ද පටන් ගන්නෙ? පැය වලින්ද පටන් ගන්නෙ? දින වලින්ද කොහෙද පටන් ගන්නෙ? මිනිත්තු වලින්. හරි එතන හරි මිනිත්තු වලින් පටන් ගන්න ඕන. අඩුම දණී පටන් ගන්න ඕන එහා කොනේ. හරි මිනිත්තු තීරුවට ගියා. ඊට පස්සේ මොකද කරන්න ඕන? කියන්න පුතා. 3න් 7 අඩු කරන්න බෑ. ආ 23න් 48ක් නේද? 23න් 48ක් අඩු කරන්න බෑනේ. අපි ඒ පාර මොකද කරන්නේ? මොකද කරන්න පුතා ඉතින්? පැය වලින් එකක් ගේනවා. ආ පැය වලින් එකක් මෙහෙට යනවා නේද ගන්නවා. එතකොට කීයක් එනවද? මිනිත්තු 5ක් එනකොට පැය වලට මොකක් එනවද? මිනිත්තු කීයක් එනවද? පැය එක. 5. පැය මිනිත්තු 60ක් වෙනවා නේද? ඔව්. ඊට පස්සේ මේ 23ට මේ 60 මොකද ගන්න පුතා? එකතු කරනවා නේද? ඔව්. ඔව් මම දැන් එකතු කරලා කියන්න 3.1 83ක් කරන්න නේද? නෑ. ඔව් දින වලින් මොකද කරන්නේ අපි? දින එකක්
පැය පැත්තට ගේන්න ගන්න ඔව් හරි ඔන්න දින එකක් ගෙනාව දින එකක් එනකොට පැය කීයක් වෙනවද පුතා පැය කීයක් වෙනවද 24යි 24යි අන්න හරි එකක් ආවට දින වලින් පැය ගාවට එනවා 24ක් බවට පත් වෙනවා හරිද හරි දැන් අපි ගාවන 11ක් ඉන්නවා මේ 11ට එකතු වෙන පුතා කීයක්ද 24යි ආ මේක එකතු කරලා කියන්න මට 11 24 කීයද එකයි හතරයි පහයි ඊට පස්සේ කියන පුතා පහයි 35යි ආ ඔන්න අපි ගා මුලින් කීය පැය 11යි දැන් ඔන්න පැය 35ක් කරගත්තා දැන් කරන්න තියෙන්නේ මේ අපි හදාගත්ත 35ෙන් මේ 21 අඩු කරන්න ඕනේ නේද හරි අපි 21 අඩු කරමු බං අඩු කරලා මට කියන්න මං කීස 35ෙන් 21 අඩු කරමු කීයද 5ෙන් එකක් කීයද කියන පුතා 10යි 5ෙන් එකක් 4යි 0ෙන් දෙකක් 1යි 14යි කය 14ක් ආව නේද එහෙනම් මේ 14 කොහෙද දාන්නේ අපි මේ උත්තරේ බේගාවි ආ කය ජීවෙන් එක දානවා හරිද මෙන්න මේ විදිහට පුතා වෙන වෙනම පැහැදිලිව ඉදික ගහ හදලා තියන්න එකින් එකට කොටස් ටික හරිද උතර මේව දිහා බලන්න තමයි ඔයගොල්ලෝ උත්තර හරිද කියලා බලා ගන්න හරි බලන ගුරුවරේ හරියට පැහැදිලිව හොඳට ලකුණු ගන්න පුළුවන් හරියට පැහැදිලිව මේ විදිහට හදලා තියන්න ඕන හරි ඊළඟට යන්න පුතා අපි දින දීරුවට නේද හරි දින දීරුවේ දැන් මෙතන තියෙන 16ද දින 16 15 අන්න හරි මෙතන දැන් 16 නෙමේ තියෙන්නේ කීයද 15 මොකද අපි එක දිනක් දුන්නනේ හැම පැත්තට නේද කය පැත්තට දැන් 15යි 15ෙන් කීයද අඩු කරන්න ඕන පුතා 15ෙන් මපිෂ 11 හරි අඩු කරමු බලන්න 5ෙන් එකක් 5ෙන් එකක් කීයද පුතා 5ෙන් එකක් 4යි හරි 4යි ඊට පස්සේ 1ෙන් එකක් 1ෙන් එකක් කීයද පුතා 0.2 හරි උත්තර එනවා අපිට දින 4යි පැය 14යි මිනිත්තු 35යි වෙරි ගුඩ් මොන අපේ මාතේ සි පුතා හරියටම හදලා හදුවා හොඳයි වෙරි ගුඩ් පුතා හරි දා ගන්න උත්තර එනවා අපිට දින 4යි පැය 14යි මිනිත්තු 35යි හොඳයි තමත් පුතා උත්තරේ හරි හරි ළමයි හැමෝම හරි දා ගන්න අඩුපාඩු තියෙන ළමයි හදා ගන්න හරි ආ හොඳයි පුතා ආ ගොඩක් හොඳයි අද ගන්න හැමෝම හරි දැන් හදුවා ඉතමත් වටිනවා මේ ටික තමයි පුතා ප්‍රධාන වශයෙන් අපේ පාඩමේ තියෙන්නේ තව පොඩි කොටසක් කියන පුතා අන්තර්ජාතික ක්‍රමයට දින ලිවීම ඒක දන්නවද ඔයගොල්ලෝ යන අන්තර්ජාතික සම්මත ක්‍රමයට දින ලියන ඒකත් ඔයගොල්ලෝගේ පාඩමේ පොඩි කොටසක් විදිහට තියෙනවා ඒ චුට්ට කරන පස්සේ මේ මේ පැත්තට මේ පැත්තටද මොකද පුතා නෑ නෑ මේ දකුණු පැත්තට ලියන්නේ වම් පැත්තටද ලියන්න ඕන වම් පැත්තෙන් මුලින්ම ලියන්න පුතා වර්ෂය ඊට පස්සේ මාසේ ඊට පස්සේ දිනය හරි මම මේ කියලා දෙන්නම් පුතා ඒක පොඩක් ලියාගමු නේද අනුමාත්‍රිකාවක් ලියාගන්න අන්තර්ජාතික සම්මත ක්‍රමයට දිනය සහ වේලාව ලිවීම අනුමාත්‍රිකාවක් ලියාගන්න පුතා අන්තර්ජාතික සම්මත ක්‍රමයට දිනය සහ වේලාව ලිවීම වේලාව නම් අපි කලින්ම ඉගෙන ගත්තා සමහර අයට ගණන් වලට විභාගය අහනවා දිනේ වේලාව දෙකම එකට ඒ කියන්නේ සමහර එක දෙකම සෑයි කියන්නේ ආලියාගෙන පුතා අන්තර්ජාතික සම්මත ක්‍රමයට දිනය සහ වේලාව ලිවීම අන්තර්ජාතික සම්මත ක්‍රමයට දිනය සහ වේලාව ලිවීම හරි සර් හරි හරි හොඳයි පුතා හරි බලමු අපි කොහොමද ඒක කරන්නේ කියලා මම කියන්නේ ඒක තමයි ඕන පාඩු දිහා අන්තිම පොඩි කැලක් කියන එක කරමු ඊට පාර සම්පූර්ණ ඉවරයි ඒක අපිට ලවණ හදලා පාඩම් පටන් ගන්න පුළුවන් අන්තර්ජාතික සම්මත ක්‍රමයට අන්තර්ජාතික සම්මත
ක්‍රමයට විනය සහ වේලාව ලිවීම වේලාව ලිවීම හරි පුතා අන්තර්ජාතික සම්මත ක්‍රමයට දිනය සහ වේලාව ලිවීම හරි අද බලමු පුතා ඔයගොල්ලෝ සමහරට දැන් දැන්ටම දන්නවත් ඇති මේක මම මේක පොඩි උදාහරණයක් අරගෙන මම ඔයාලට පැහැදිලි කරන්නම් කොහොමද අන්තර්ජාතික සම්මත ක්‍රමයට ලියන්නේ දිනය දිනය සහ වේලාව මාතීෂ මාත්‍රකාව ලියාගත්තද පුතා? ඔව් සර්. හරි. හරි. මෙන්න මෙහෙමයි පුතා. එක සිස්ටම් එකක් තියෙනවා. මුලින්ම ලියන්න ඕන පුතා වර්ෂය. මුලින්ම වර්ෂය. හරි මෙන්න මේ පිළිවෙලට දාන්න ඕන. වර්ෂය ඉකැලලා ඊට පස්සේ මාසය අන්තර්ජාතික සම්මත ක්‍රමයට දිනයක් ලියනකොට මුලින්ම ලියන්න ඕන වර්ෂය මුලින්ම අවුරුද්ද වර්ෂය කියලා කියනවා අවුරුද්ද ඊට පස්සේ මාසය ඊට පස්සේ තමයි දිනය හරි මේක උටා ලියා ගන්න වර්ෂය ඉරිකැලලා මාසය ඉරිකැලලා දිනය මේක තමයි අපේ ක්‍රමය අන්තර්ජාතික ක්‍රමයට දිනයක් ලියනකොට මුලින්ම ලියන්න ඕන අවුරුද්ද ඊට පස්සේ මාසය ඊට පස්සේ දිනය හරි මේක උටා නෝට් කරගන්න පුතා ඔක සර් ඔව්දා ඉවර වෙන්නේ කියලාද ආ දැන් ඉවරන පුතා තව විනාඩි 5ක් ඉතර ඉවර කරනවා ආ ඔව් තව විනාඩි 2ක් ඉතර ඉවර කරමු පුතා හරි තාකාල් ලියා ගන්න ඔව් මම උදාහරණයක් දෙන්නම් මේක කියලා මම පළවෙනි දාන ආ 2016 ආ මේයි අන්තර්ජාතික සම්මත ක්‍රමයට ලියන්න සම්මත ක්‍රමයට ලියන්න හරි කොන පළවෙනි මේ ගානක් වෙනවා ඔයගොල්ලෝ විභාගයට આવොත් එන්න පුළුවන් ලියාගන්න පුතා ගාන 2016 මේ 25 අන්තර්ජාතික සම්මත ක්‍රමයට ලියන්න. හරි මෙන්න ගාන දුන්නොත් කොහොමද ලියන්නේ? කියන්න බලන්න පුතා. 2016 හරි. මුලින්ම වර්ෂයේ වුණේ අවුරුද්ද කියන එක ඊට පස්සේ ඉකාලා පිටා පුතා දැන් දැන් ඉන්න ආරේ කට්ටේ හරි මම අවශ්‍ය නිකක් කියවන්නම්
දැන් තත්ත්වයේ පුතාවන් අලුත් ලින්ක් එකක් කියවන්න හරි දැන් ඔයගොල්ලෝගේ මේ තත්ත්වයේ මම අලුත් ලින්ක් එකක් කියවනවා हर पुता लोग वैसा काम नहीं पुतु वैसा कैसे के बात हर पुता एक पाले का लिया गया नहीं अंतर जाती संबंध करने दिने लिए गाना समय बोल रहे इंडा बोलो अब चाव गाना पवन पुता जेवी गान है जेवी गान लिया गया पुता पहा अंतर्जातिक सम्मत क्रमेत लियन्न देविकालियन्न अगोस्त देख दिन पसरु हया विशिपहा अंतर्जातिक सम्मत क्रमेट लियन्न हरि मेके पुता दिने वेलावे देखम तियेनवा लियम बलन्न दैन मतक वेन्नत एक्क नेद काले अपि कराने मुलिम अंतर्जातिक सम्मत क्रमेट लियन एक क्रमेट मुलिम अपि काले करा एने दैन मतक वेन्नत एक्क मम एकक दुन्ना समाडु विभागेट ओहोम वेन्नत पुलुवा दिने वेलावे देखम एक एकट एकतु करला हरि केटी प्रश्न वलट एहेम अहन्न पुलुवा දෙදාස් විසි එකේ අගෝස්තු දෙක දින පස්තරු 6:25 අන්තර්ජාතික සම්මත ක්‍රමයට ලියන්න. හරිම ලේසියෙන් ලකුණු ගන්න පුළුවන් ප්‍රශ්නෝව. ඒ නිසා මේ වගේ පොඩි කොටසක් උනා පොදා හොඳට ඔලුට ගන්න. ලියන්න බලන්න එහෙනම්. උත්තර ගන්න බලන්න. හරිම ලේසි. වචනේ විතරයි මහා ලොකු කොට තියෙන මේ අන්තර්ජාතික සම්මත කියලා. ඒක නිසා කරන්න තියෙන කොටි දෙයක්. හරි. අවබෝධය තියෙන්න ඕන. මහා ලොකු දෙයක් නැහැ. වචනේ තේරුම හරියට ලිව්වට අන්න හරි තමත් පුතා ලිව්වා නේද උත්තර කියන්න බලන්න තමත් පුතා 2021 ආ ඉරිකැලක් 8 8 මොනවාද නිකම් මට ලියලා හරියන්නේ නැහැ පුතා ඉරිකැල 2021 ආයි පස්සරු 6:25 18යි 32යි 32යි එක පිටක් නෙමෙයි 32යි ආ 32යි 25 25 අන්න හරි මේක තමයි ඔන්න සමස් උත්තරයි උත්තරේ ආ කවුද තව ඉන්නේ දුලක්ෂිත් ගත්තද පුතා උත්තරයක් දුලක්ෂිත් උත්තරේ මම අද දුලක්ෂිත් නාව හදන ආ හදල කියලා තමයි උත්තරේ කියන්නේ මම අන්තිම උත්තරේ හරි කියන්නම් සර් ඉස්සල් එකට හරි නම් හරි දාගන්න ඕනද ඔව් පුතා හරි දාගන්න හරි ඔයගොල්ලෝ කියන උත්තර හරි නම් අනිවාර්යෙන් හරි දාගන්න අර සමහරවිට මම තරු දාගන්න කියනවා ඒ වෙලාවට තරු දාගන්න
හරි උදාහරණ ළමයි අන්න සර් තුනේ කියන්න හා කියන්න පුතා දුලා අපි උත්තර කියන්න දිනේ කියන්න 2021 2021 ආයේ හා ඉරාක් ඉරාක් 0.8යි 0.8යි හරි පුතා ඉරාක් ඉරාක් 0.2 හා ඔන්න දිනේ හරි ඔන්න දිනේ කිව්ව වෙලාව කියනත් වෙලාව තමයි කියන්නේ වෙලාව අන්තර්ජාලයේ අමුද්‍ර ක්‍රමයේ ලියන්න ඕන පස්සම 18යි 18යි හා 32යි 32යි 25 25 හරි පුතා හරි හොඳයි අපි දැන් උත්තරේ මොකද කියලා බලමු ඔව් 2021 අගෝස්තු 2 හා මුලින්ම ලියන්න අපි වර්ෂය නේද වර්ෂය මොකද්ද 2021 ඔන්න 2021 හරි ඉරිකැලලා ඊට පස්සේ ලියන්න පුතා මාසය මාසය තියෙන්නේ අගෝස්තු අගෝස්තු කියන්නේ කීවෙනි මාසයද අගෝස්තු කියන්නේ 8 වෙනි මාසය හරි එහෙනම් නිකම්ම එහෙම 8 දැම්මොත් වැරදි අපි දානවා 0.8 ඒක හොඳටම මතක තියාගන්න හරි තනි ඉලක්කයක් නම් ඉස්සරහට බිංදුව දාලා ලියන්න ඕන 11 වගේ ගන්නවා 11 ගැලෙම ලියන්න පුළුවන් 12 ලියන්න පුළුවන් 10ත් ලියන්න පුළුවන් 10ට උඩින් තියෙන 1 2 3 4 එය එකින් ඉඳ 9 වෙනකන් සංඛ්‍යාව දින මාසයක් කරලා තනිවරේ බිංදුවත් එක ලියන්න ඕන ඊට පස්සේ ඉරිකැලලා දිනය දිනෙත් එහෙමයි පුතා 1 ඉඳ 9 වෙනකන්ම ආවදී බිංදුව දාලා ලියන්න ඕන 9න් පස්සේ නම් ගැටලුවක් නැහැ 10 11 හැම වෙලේ තියෙන්නේ ඒවට බිංදුව දාන්න නැහැ බලා දිනය 11 වන 11 හැම වෙලේ ලියන්න පුළුවන් මෙතන තියෙන දෙක දෙකයි එනකොට දෙක මෙහෙම ලිව්වොත් වැරදි මේක ඉස්සරහට අනිවාර්යෙන් බිංදුව දාන්න හරි මේ අංක දෙකක ලියන්න ඕන දිනේ ලිව්වා හරි දිනේ ඒක මෙහෙම ලිව්වා ඊට පස්සේ එන වෙලාව පස්සරු 6:25 මම කැටි ක්‍රමයක් ඒවට කියලා දීලා තියෙද්දි පස්සරුන වස්සේ කෙලින්ම අන්තර්ජාතික සම්මත ඒ කියන්නේ 6:24 වෙලාවෙන් ලියනකොට කෙලින්ම 6:12 කිතු කරන්න තියෙන්නේ මේ 6:6 පැත්තට 12 කිතු කරා උත්තර නිකම් වෙනවා 6ට අපි 12 කිතු කර ගන්නවා 6:12යි 18යි එහෙනම් 6:18යි 32යි මිනිත්තු ගන්න එහෙම ලියලා මිනිත්තු 25යි අන්න ඔක තමයි උත්තර හොඳයි හොඳයි දුරක්ෂිත හරි අපේ තමත් උදත් හරි හොඳයි හරි කට්ටිය හරි ළමයි උත්තරේ හරි දාගන්න උත්තර හරි ළමයි හරි දාගන්න පුතා හරි හොඳයි ඔය තමයි තිබුණ අන්තිම කොටසත් පුතා ඔන්න පාඩමට දා සියලු කොටස් ටික කරලා දෙන්නේ වැඩිපුරක් ගණන් හදුවා ඊට ඔයාගේ මට අවසර මට්ටමේ ගණන් උත්තරුවා හරි දැන් තියෙන ඔයාලට මේ පාඩම හොඳට ස්ටඩි කරන්න හොඳට නැවත නැවත බලන්න ඕන හදපු ගණන් එකයි හදන්න ඕන හරි ඒක තමයි පුතා ගෙදර ඉන්නවා නිකන් ඉන්නවා කරන්න ඕන හරි අපි යන පුතා මේක පාඩමේ තියෙන සියරම අභ්‍යාසයෙන් ඉවර කරමු ඔයගොල්ලෝ ගිහලා තියෙනවා 4 එකක් කරන්න ඕන නේද ඊළඟ සතියේ ඔයගොල්ලෝ පන්තියට සහභාගී වෙන්න කලින් මට අභ්‍යාස කරලා දාන්න ඕනේ මේ අභ්‍යාස ටික. 4-8 අභ්‍යාසය. 4-8. මෙන්න මේ අභ්‍යාස ටික කරලා දාන්න ඕනේ පුතා ඔයගොල්ලෝ. ලියා ගන්න 4-8. 4-8 අභ්‍යාසය. මම බෝඩ් එකේ දාන්න 4-8. 4-8 අභ්‍යාසය කරන්න ඕන. අභ්‍යාසික සියරම කරන්න ඕන. 4-8 ඊට පස්සේ 4-9 4-9 4-9 කරා දී සතියේ ඔව් 4-9 4-10 10 20 අභ්‍යාසෙක තියෙනවා උදා 20 අභ්‍යාසෙ හරි මෙන්න මේක ගෙදර වැඩ හෝම්වර්ක් හරි මේ හෝම්වර්ක් ටික ගන්න ඉන්න ඕන හරි අච්චුපතේ තියෙනවා ගොර ගණන් අච්චුපතේ තියෙනවා 4-8 අභ්‍යාසයේ 4-9 අභ්‍යාසයේ 4-10 ඊට පස්සේ මිශ්‍ර අභ්‍යාසයේ පොතේ තියෙන ඒ සියලු අභ්‍යාස ටික කරන්න ඕන පුතා හරි ඊට අමතරව අර ටියුට් එකේ තියෙනවා පොඩි ප්‍රශ්න ටිකක් ඒ ටිකත් මම ගෲප් එකට දාන්නම් ඒ ටිකත් කරන්න හරි එක දවසක ගන්න තියන් ඉන්න බබ අදෝ පටන් ගන්න එහෙම නැත්නම් හෙටම පටන් ගන්න එක දවසකේ ගණන් 5-10 හදන්න පුතා හරි හදලා අභ්‍යාසය සම්පූර්ණ කරලා මට දාන්න ඕන හරි අවශ්‍ය පුතා කරන ඉංග්‍රීසි මන්දේ තියෙන අවස්ථකට ඒක සාබාදු වෙන්න අතලෙ ඉඳන් අපි පන්තිය නවත්වමු පුතා
හරි ආයුබෝවන් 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 Subscribe now and press the bell icon. Subscribe now and press the bell icon. Subscribe now and press the bell icon. Subscribe now and press the bell icon.